এই প্রশ্নে মতে মুয়ে মুদেন রয়্যাল কলেজ পেপারে কে পাঁচশো প্রশ্ন তিস্পা দাহাত কার্বন পরমাণু মেহিম নাম করলা তিয়ে নো মেঘে দিয়ে না প্রোটোন গান হানওয়া এটা দিয়ে না গান তোমায় প্রোটোন গান দাহাতায় ইলেকট্রন গান এটা দিয়ে গান তোমায় দাহাতায় নিউট্রন গান তিস্পাহীন দাহাতা কাডু করা নিউট্রন গান দাহাটায় ඊළඟට සමපරමාණුක අණු දෙකක් විෂම පරමාණුක අණු දෙකක් සඳහන් කරන්නලු මොනවාද පුතා සමපරමාණුක අණු කිව්වොත් H2 ඔක්සිජන් අණු හයිඩ්‍රජන් අණු O2 හයිඩ්‍රජන් අණුව ඔක්සිජන් අණුව නයිට්‍රජන් අණුව මෙතන පුතා විෂම පරමාණුක නම් ජල අණුව ඊට පස්සේ ඇමෝනියා අණුව ගන්න පුළුවන් කාබන් ඩයොක්සයිඩ් අණුව ගන්න පුළුවන් ඔය විදිහට ඊළඟට පුතා මේකේ පරමාණුක ක්‍රමාංකය කීයද අහන මේක පරමාණු ක්‍රමාංකය කීයද උත්තරේ ඉතින් මේ ප්‍රෝටෝන සංඛ්‍යාවෙම තියෙනවා පරමාණු ක්‍රමාංකය 10යි ස්කන්ධ ක්‍රමාංකය අහනවා මේ 11යි 10යි එකතු කරාම 21යි ස්කන්ධ ක්‍රමාංකය 21යි ඒ දෙක එකතු කරලා ගන්න පුළුවන් ඊළඟට පුතා මිශ්‍රණ යටතේ සමජාතිය මිශ්‍රණ විසම ජාතිය මිශ්‍රණ අහනවා සමජාතිය නම් ලුණු ද්‍රාවණය සීනි ද්‍රාවණය හරි සමජාතිය විෂම ජාතිය නම් කොළ කැඳ ද්‍රාවණය ගන්න පුළුවන් බොර ජලය ගන්න පුළුවන් බිත්තර වී වලින් බෝලයට වෙන් කරගන්න ක්‍රමය කුමක්ද? ජලයේ පා කිරීම. බිත්තර වී වලින් බෝලයට ඉවත් කරන්න ජලයේ පා කිරීම. කුරුදු කොළ වලින් තෙල් වෙන් කර ගැනීම. කුමාලාසවනේ. හරියට හරි. කුමාලාසවනේ. ඊළඟට ABC ඇටවුම් තුනක් තියෙනවා. A ඇටවුම, B ඇටවුම, C ඇටවුම. A පරීක්ෂණ කට්ටලය විදුලිය ගමන් නොකරන ද්‍රාවණ පිළිබඳ සොයා බැලීමට සකස් කරන ඇටවුමක් නම් A පරීක්ෂණය විදුලිය ගමන් නොකරනවා කියලා පෙන්වන්න යන්නේ. ඇමීටර් කටුව උත්ක්‍රමණය පෙන්වන X ද්‍රාවණයක් සඳහන් කරා. මොකද විදියක් ඇමීටර් කටුව උත්ක්‍රමණය පෙන්වන X ද්‍රාවණය. මොන ද්‍රාවණය? එතකොට සෝඩියම් ක්ලෝරයිඩ් ද්‍රාවණය ගන්න පුළුවන් කොපර් සල්ෆේට් ද්‍රාවණය ගන්න පුළුවන්. ඇමීටර් කටුව උත්ක්‍රමණයක් නොපෙන්වන්නේ විද්‍යුත් අවිච්ඡේද්‍ය කියලා කියනවා විදුලිය ගමන් කරන්නේ නැති ඒවා. භූමිතල් ද්‍රාවණය ගන්න පුළුවන් තව මොනවද? ආසුදු ජනය ගන්නත් පුළුවන්. ඒ ඇටවුමේ ඇමීටරය වෙනුවට යෙදිය හැකි වෙනත් උපකරණයක් සඳහන් කරන්න. දරුවෝ ගොඩක් නිශ්ශබ්දයි උත්තර දෙමු. ඇමීටරය වෙනුවට යොදන්න පුළුවන් තව උපකරණයක්. මිලියමීටරය. මිලියමීටරය ගන්න පුළුවන්. එහෙනම් එහෙම නැත්නම් වෙනත් උපකරණයක්. බලන්න එකේ බල්බයක් තියෙනවද? බල්බයක් ගන්න පුළුවන් බල්බයක් ගන්න මිලියමීටරයක් ගන්න පුළුවන් ගැල්වනෝමීටරයක් ගන්න පුළුවන් ඊට පස්සේ ඒ පරීක්ෂණයේ ඇටෝමේ ද්‍රාවණය ලෙස දෙහි උෂ යොදාගත්තේ නම් ඇමීටර පාටාංකයට කුමක් සිදුවේද බාන උත්තරයක් දෙන්න මීටරේ කටු ප්‍රමාණය ආ
Ameter katu utamanewe kaman nehari ek. Ameter katu utamanewe. Ilangana puta B atauma gatta. B atauma PQ ayu dekak pita vela yati. P ayu mokadda Q ayu mokadda. P oxygen ayu. Oh. Metana puta P gattot oxygen. Q gattot puta hydrogen. Ithin achu pote oy practical ekak api katha karanawa. ඒ ඔස්සේ තමයි මේ දීලා තියෙන පුතා මෙතන ධනාග්‍රයට තුල මෙතන ඔක්සිජන් වායුව මෙතන ඍණාග්‍රය තුල මෙතන හයිඩ්‍රජන් වායුව ඊළඟට පුතාලා ඔබ සිදු කළ පරීක්ෂණයේදී ඉසෙඩ් ලෙස යොදාගත් ද්‍රාවණය අහනවා එතකොට අල්පාම්ලිත ජලය Isi address sudah dapat terbuka alpam di terjale. Setakarnya alpam di terjale. Ilangan terbuka. B pariksana katalaya sakas karna vita salakilimat yutu vishesha karne aksandhan karanna kumak dabuta ala uttare liwe. B පරීක්ෂණය සකස් කරනකොට සැලකිලිමත් වෙන්න ඕන කරුණු කියන උත්තරයක් උත්තරයක් කියන්න B පරීක්ෂණය සකස් කරනකොට සැලකිලිමත් විය යුතු කරුණු එතෙන්දි බලන්න පුතා ඒ ප්ලාස්ටික් බඳුන කාබන් කූරු සවි කරලා ඇතුළතින් මොනවද ඉටිවැනි ද්‍රව්‍යයක් අන්තර්ගත යුතුය කර වෙනවා ඉටිවැනි ද්‍රව්‍යයක් අන්තර්ගත කර යුතුයි එහෙම නැත්නම් මොකද වෙන්නේ ඒ ද්‍රාවණය නැත්නම් ද්‍රව්‍යය එළියට ලීක් වෙන්න පුළුවන් අල්පාම්ලිත ජලය එහෙනම් එතෙන්දී සඳහන් කරන්න ඕනේ Plastik bandunya itu dama seal karna kiri. Ilang sih pariksana katalaya selaku itu pariksana itu ada yakadane ke dekhiya ki venaskama kumat. Kebalan utara denna utala meke yakadane dakin lelapena venaskama hama budi. යකඩනේ මත තඹ තැම්පත් වීම සිද්ධ වෙනවා පුතා ඒක තමයි වෙනස්කම යකඩනේ මත තඹ තැම්පත් වීම යත එකේ සමාන් කර වෙනත් වෙනස්කම් දෙකක් සඳහන් කරන්න ඕනේ යත එකේ සඳහන් කර කරුණට අමතරව වෙනත් වෙනස්කම් දෙකක් සඳහන් කරන්නලු තව එකක් තඹ Patura kramen shewe no buta. Yakadane mata tamba tempat pe no aika hari. Ilangana buta tamba patura shewe no miawa shewe no. Eta buta miawa shewe no. Me dawani kopa salfeto la warne aduwe no buta nil pata warne aduwe. Dawani kopa salfeto warne aduwe. එනම් පුතා අවසන් ප්‍රශ්න 10 කෙටි පිළිතුරු සපයමු සියලු දෙනා එන්න දැන් අවසන් ප්‍රශ්න 10ට මට උත්තර දෙන්න ඕන අනිවාර්යෙන් පුතාලා සියලු දෙනා ලෝපස් වලින් ලෝහ නිස්සාරණයට සුදු ජීවින් යොදා ගන්න තාක්ෂණය හඳුන්වන නම කුමක්ද ලෝපස්සින් වලින් ලෝහ නිස්සාරණයට සුදු ජීවින් යොදා ගන්නවා හඳුන්වන නම කුමක්ද ජෛව සීරණය මොකද්ද පුතා උත්තරය ලෝපස් වලින් ලෝහ නිස්සාරණයට සුදු ජීවින් භාවිතා කිරීම අපි කියනවා ජෛව සීරණය
Pan hari di kira terna ada sihir dina, jaiwa sihirane. Pan indumini, asini, naditya, yoni, jaiwa sihirane. Dewani prasna dabuta yang masa roga kara kekda, roga waha kekda, wiyadi jana kekda. Roga waha masa roga kara kekda, roga waha kekda, wiyadi jana kekda. Masa puta roga wahake roga karake kene lede tiyana kena roga wahake kene lede geniyana kena vyadhi janake kene bacteria adirira wage ilangada puta ase wadath pahadili pratibimba sahadenne dushtivitane kumana pradeshaya matada ase wadath pahadili pratibimba sahadenne Dusti Vitane Kumana Pradesh Matada Balan Uttara Anidaru Denna Dusti Vitane Mata Tiena Kumana Kodesada Buddha Vadat Pahadiri Pratibimba Sadhenne Buddha Etoda Ase Oh, ase dawda wadat pahadili pratibimba sahadenne puta madhya kupaya ehema naththam kahalape madhya kupaya ehema naththam kahalape ilangada puta naabiya dura saapekshawa wedi wanne uttala kaacha wakratave adu uttala kaacha walada wakratave wedi uttala kaacha walada Nabi dura wedi wanne wakratawa adu uttala kaacha walada na wakratawa wedi uttala kaacha walada wakratawa adu uttala kaachayak lesa handunwanne nabi dura saapekshawa wedi kaachayak wana athara wakratawa wedi uttala kaachayak lesa handunwanne nabi dura saapekshawa adu uttala kaachayak etoda prathiviruddhaka tiyenne nabi dura saapekshawa wedi wanne wakratawa adu uttala kaachayak thula Wakratawa adu uttala kaachayak thula. Uttare wakratawa adu uttala kaachayak thula. Ilangada puta kanpetta gaththama maansamaya viyuhayakda kaatilejamaya viyuhayakda kaatilejamaya asthimaya viyuhayakda. Kanpetta puta. Ithin meema honda prashna puta ogolonta me therum ganna. Kanpetta gaththama puta kaatilejamaya viyuhayak. Pan alut deval ta watinawa oba danan nohitiyana kaatilejamaya viyuhaya ilangada puta kaha paatata huru katalesa pavatina rasayana dravya kumakda kaha paatata huru katalesa pavatina rasayana dravya kumakda ban uttar denna Apa ataruru katalis pautina rasana dravya kumak? Katalis pautina rasana kumak. Man uttaraya denna putala. Ipan karanna. Apa ataruru? Ha? Apa ataruru katalis pautina monoada? Saya dengar kata tak kalah dengan me ahannya rasanya apa ya? Itu kata kata wadah tuhutre sahaja kebenne tambah itu mana tang koper ada salve ada koper ada salve koper ada salve ada kahapa ada uru katalis apa waktu rasanya dah. Man uttare wadath honda koi uttareda etakota metandi apita salfa ganna puluwan kaha paata thuru katalesa
ඊළඟට නිව්ටන් 100ක් තියෙන වස්තුවක ස්කන්ධය කොච්චරද උත්තරයක් දෙන්න නිව්ටන් 100ක් තියෙන වස්තුවක ස්කන්ධය කොච්චරද ඉස්සලා ප්‍රශ්නේ පුතේ මේ තඹනම් දුඹුරු පාට ඒක නිසා තමයි මම ගත්තේ කහ පාටට හුරු කිව්වහම විද්‍යාගාරයේදී සල්ෆර් ඊළඟට පුතා නිව්ටන් 100ක වස්තුවක ස්කන්ධය සඳහන් කරන්න කෝ උත්තර දෙන්න පුතා අශිනි ඉඳුමිනි ආදිත්‍ය දියෝනි කවුරු හරි උත්තරයක් දෙන්න ඕන නිව්ටන් 100ක් තියෙන වස්තුවක ස්කන්ධය කියන්න පුතේ ග්‍රෑම් සාමාන්‍ය අපි දන්නවා ග්‍රෑම් 100ක් කියන්නේ නිව්ටන් 1යි ග්‍රෑම් 100ක් කියන්නේ නිව්ටන් 1යි අපි දන්න දේ මේක ග්‍රෑම් 100 නිව්ටන් 1යි එතකොට ග්‍රෑම් මේ දෙපැත්තම දැන් වැඩි කරනවා 10ෙන් නිව්ටන් 10 නම් ග්‍රෑම් 1000යි නිව්ටන් 10 නම් ග්‍රෑම් 1000යි නිව්ටන් 100 නම් ග්‍රෑම් 10000යි ග්‍රෑම් 10000 කියන්නේ කිලෝ 10යි ඒ කිව්ව දරුවා උත්තරේ කිව්වා ඉතාම හොඳයි මේක කිලෝ 10යි 10ෙන් බෙදුවාම එන ගාන එතකොට තව ඉස්සරහට F සමානයි Mg කියලා අපි ඉගෙන ගන්නවා එතකොට Mg කියන එකට ආදේශ කරාම M නිකම් එනවා F ගියාගේ 100යි M ගියාගේ දන්නේ G ගියාගේ 10යි එතකොට මේක සුළු කරාම මේ 10ට මේ බිඳුව කැපුවාම M 10 එනවා කිලෝ 10 එහෙම ඕනෙත් නැහැ අර ග්‍රෑම් 100යි කියන්නේ උටන් එකයි කියලා මතක තියාගන්න අවයවයක් තුලදී ඇතිවන ශෛල වෙත අවශ්‍ය ද්‍රව්‍ය ලබා දෙන්නේ ශෛලවල සෑදෙන අනවශ්‍ය සංඝටක ලබා ගන්නේ කුමන රුධිර නාල වෙතද? රුධිර කේශ නාලික අවයවයක් තුලදී ඇති ශෛල වෙත අවශ්‍ය ද්‍රව්‍ය ලබා දෙන්නේ ශෛලවල සෑදෙන අනවශ්‍ය සංඝටක ලබා ගන්නේ. එතකොට පුතා රුධිර කුමන රුධිර නාල වෙතද කියලා අහනවා. එතකොට පුතේ අපිරිසිදු රුධිරය නම් ගන්නේ ශිරා. එතකොට පිරිසිදු රුධිරය නම් දෙන්නේ පිරිසිදු රුධිරය දෙන්නේ දමනි. එතකොට මෙතන කියන්නේ අවයවයක් තුලදී එහි ඇති සෛල වෙත අවශ්‍ය ද්‍රව්‍ය ලබා දෙන්නේ ඊට පස්සේ සෛලවල සෑදෙන අනවශ්‍ය සංඝටක ලබා ගන්නේ කුමන රුධිර නාල වෙතද කොබාන උත්තරයක් කියන්න බලන්න පුතේ කවුරු හරි උත්තරයක් දෙන්න රුධිර කේශ නාලිකා ගන්න පුළුවන් බීජ පරෝහණය වේගවත් සිදීම සඳහා යොදා ගත හැකි වර්ධක හෝමෝනය කුමක්ද? බානුදා බීජ පරෝහණය වේගවත් කරන්න යොදා ගත හැකි වර්ධක හෝමෝනය කුමක්ද? ප්‍රශ්න දෙන්න පුතාලා. ආ? සයිටොකයින්. ඒක තියරි කොටසෙම අඩංගු වෙලා තිබ්බ එකක් ඉතා හොඳයි පුතා එතකොට සයිටෝකයිනින් ගන්න පුළුවන් සයිටෝකයින් කෘත්‍රිම හෝමෝන ගැන අපි කතා කරා එතකොට ඒ කෘත්‍රිම හෝමෝන ගැන කතා කරනකොට කුඹුරු වල වැඩෙන පළල් පත්‍ර වල් පැලෑටි නාශක ලෙස යොදා ගන්නවා 2.4 DPA 2.45 TPA
අතු කැවලි ඉක්මනින් මුල් අද්දවා ගන්න පල ඉක්මනින් වර්ධනය කරන්න භාවිතා කරනවා ඉන්ඩෝල් ඇසිටික් අම්ලය ඉන්ඩෝල් බියුට්‍රික් අම්ලේ. ඊට පස්සේ ගස්වල ගෙඩි අකාලයේ වැටීම වලක්වන්න අන්නාසිවල බලදාව ලබාගන්න නැප්තලින් ඇසිටික් අම්ලේ. ඊළඟට අවාරේ ගස්වල පලහට ගැනීම සඳහා භාවිතා කරනවා සයිටොසෙල්. එතකොට ඊළඟට පුතා අපි කතා කරනවා ශාකවල බීජ ප්‍රවාහණය වේගවත් කරනවා, ශෛල විභාජනය වේගවත් කරනවා, පුෂ්ප පත්‍ර පළහා මුල්වල වර්ධනය ශාකවල ප්‍රවාහණය වේගවත් කරනවා සයිටොකයිනි. එතකොට මේකට උත්තරය සයිටොකයිනි. ඊළඟ ප්‍රශ්නය පුතා ගැඩවිලා සංචරණය සඳහා යොදාගන්නේ කුමක්ද? ඒ හරිම උත්තරේ කිව්වේ දරුවා ඉතා හොඳයි. ශරීර පේශි. ගැඩවිලා සංචරණය සඳහා යොදාගන්නේ ශරීර පේශි. ධන ස්පර්ශාවර්ති චලනයක් සඳහා නිදසුනක් වැල්දොඩම් පහුරු ආකාරය පහුරු වැල්දොඩම් පහුර ආධාරකය වටා ඇතිවීම ධන ස්පර්ශාවර්ති චලනයක් විදියට වැල්දොඩම් පහුර ආධාරකය වටා ඇතිවීම. එතකොට එතන තියෙනවා සෙට් එකක්, ඒ ටික පාඩම් කරගන්න. ධන ගුරුත්වාවර්ති චලන ශාකයේ මුල පොළව දෙසට වැඩි වීම, ඍණ ගුරුත්වාවර්ති චලන ශාක අග්‍රස්තයෙන් පොළවෙන් ඉවතට වැඩි වීම ශාක අග්‍රස්තයෙන්, ධන ප්‍රභාවර්ති චලන ශාකයේ අග්‍රස්තය ආලෝක දෙසට වැඩි වීම, ධන ජලාවර්ති ශාකයේ මුල පොළව දෙසට වැඩි වීම, ඊට පස්සේ ධන රසායනවර්ති පුෂ්පයක පරාගයක් ඩිම්බය වෙතට වර්ධනය වීම, ධන ස්පර්ශාවර්ති චලනයක් වැල්දොඩම් පහුර ආධාරකයක් වටා ඇති. ඔබ බලන්න පුතේ අවසන් ප්‍රශ්න 10 ඔබ ප්‍රශ්න 11 මේ අවසන් ප්‍රශ්න 11 කීයක් ඔබේ අදහසක් ආවද නැත්නම් හරිද බලන්න දිනෙත් ඔයාගේ කීයක් හරිද මේ 11. ඒතර මේ 11 ඉතා හොඳයි මේ ප්‍රශ්න ටික පුතා. මේ 11 ඉතා හොඳයි. බබන් ඔබේ කීයක් හරි ගියාද 11 ප්‍රශ්න 11 තුල? කොළෙන් 11 මාර්ගින් තියෙනවා ඉතා හොඳයි. එතකොට මෙතන තෙන්නේ ජෛව ශීරණය. මැස්සා රෝග වාහකී. ඇසේ වඩාත්ම පැහැදිලි ප්‍රතිබිම්බ ලැබෙන්නේ මධ්‍ය කූපය අහලපේ. නාවිදුර වැඩිවන්නේ වක්‍රතාව අඩු උත්තල කාචවල. වක්‍රතාව අඩු උත්තල කාචවල. මෙතන කාටිලේජමය ව්‍යුහය. මෙතන සල්ෆර්. මෙතන කිලෝ 10යි. මෙතන රුධිර කේශනාලික. ඊළඟට පුතා මෙතන සයිටොකයිනි. මෙතන ශරීර පේශි. මෙතන වැල්දොඩම් පහුර ආධාරකයේ වටා ඇති. එහෙනම් ওই විදිහට ගැලපුවා නම් හරි ඉතාම හොඳයි. පැමිණි සියලු දෙනා වැඩ කොටස් ටික හොඳින් කරා. එහෙනම් අපිට ආයුබෝවන් සියලු දෙනාට. හෙට දියරි පන්තිදී හමු වෙමු. උසස්නයි, ගුඩ් නයිට් සියලු දෙනා. ආයුබෝවන් සර්. ආයුබෝවන් පුතේ උසස්නයි.